මම මානකඳුරේ පඤ්ඤාසාර හාමුදුරුවෝ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. උදේ සවසර මගේ තාත්තා සෙනෙහෙන් මා ගැන හිතුව තාත්තා මගෙන් තොරලොවක් නොමැති තාත්තා මගේ පනයි මට මගේ තාත්තා. මාතම කුස තුල දැරුවත් නම්මා ලේකිරි කරලා පෙව්වත් නම්මා ලේකිරි නොනත් කිසි දින සම්මා තාත්තගේ ගුණ නැහැ නොඇනිම්මා. පළමුවරට මා දුටුව තාත්තා සතුටින් නිපිලුණු මගේ තාත්තා ලයට තුරුල් කර මාව තාත්තා අම්මා දෙස බැලු මගේ තාත්තා. අපහසුවෙන් මාව සිටි බව පෙනුණා තාත්තගේ නෙත කඳුලක් ඉනුණා ආදරයේ සුව මල් පාල ගැනුණා අම්මගේ හිස සිපගත් බව දැනුණා. කවදද මගේ පුතු නිවසට යන්නේ තාත්තගේ හදවත විමසන්නේ එකින් එකට සිහිනය හමුවන්නේ එවන් පියවරුන්මය බුදුවන්නේ. දසමස කිය අම්මා දැරුවේ ඉන් පසු මගේ දියුණට මුල පිරුවේ උදේ දවල් රැමි හැම වරුවේ තාත්තමයි මගේ දිවි සාරු කෙරුවේ.
පන්සල් ගිය දින මගේ තාත්තා බොහිමි ළඟ හිඳ මගේ තාත්තා පුතුසුව වේවා පැතුව තාත්තා බෝසෙවන කීමට මගේ තාත්තා ගෙදරින් එළියට ගියත් තාත්තා මා ගැන නිතරම හිතුව තාත්තා අම්මත් මාවත් රැකපු තාත්තා නුගසෙවන කීමට මගේ තාත්තා යන මාවත මට පෙන්නු තාත්තා ඒ දෙස බලමින් සිටිය තාත්තා උර මත තබමින් නැලවූ තාත්තා මගේ පනයි මට මගේ තාත්තා මා පොඩි කාලේදී මගේ තාත්තා මාව වඩාගෙන නිතර තාත්තා මගේ සිනාවට පෙමින් තාත්තා මහා දඟ කළ මගේ තාත්තා මම මේ ලෝකෙ එළිය දකින්නතුරු තාත්තා හිටියේ ඇඟිලි ගැන මම ගැන වගේම අම්ම ගැනත් පුදුම ආදරයකින් මා දුටු මුල්ම දිනේ සතුටින් පිරුණු ඔබේ හදවත අන් අය දුටුවා නම් ඕන් හිතාවි තාත්තලා මේ තරම්ම දරුවන්ට ආදරේද කියලා. ඔබ තමයි මගේ රත්තරන් තාත්තා. මහඬනා බව දුටුව තාත්තා සෙල්ලම් බඩු මට දුන්නු තාත්තා තුවක්කු හොඳ නෑ කියපු තාත්තා මා හොඳ මග යැවූ මගේ තාත්තා සුබාදහම ගැන කියපු තාත්තා ගහකොළ හඳුනා දුන්න තාත්තා එයයි ජීවිතය කියපු තාත්තා
මගේ පණයි මට මගේ තාත්තා අගහිඟකම් ඇති විට හිත සැලුණා තේහෙනට ගොස් දුකකින් පෙළුණා මා සිහිපත් වී දහඩිය හැලුණා තේදල්ලක් වී ඔබේ ගත දිලුණා මා ඔබේ දිවියට ලැබුණු මීනක්සේ සිතුවා වෙහෙරෙහි පහන් වැටක්සේ තාත්තගේ තිබූ පැතුම් මෙරක්සේ වැඩුණා නිරතුරු ගොයම් ගසක්සේ පියගුණ සුවඳින් සුළඟද හැමුණා පියගුණ වැස්සෙන් මගේ හිත තෙමුණා පියගුණ දහමෙන් හදවත දැමුණා ගොයම් කරල්සේ මා වෙත නැමුණා නැගිටින්නට ආත දුන්න තාත්තා වැටෙන විට දීළඟ සිටිය තාත්තා ආඩම්බරයෙන් සිටින තාත්තා මගේ පණයි මට මගේ තාත්තා සැරකෙරුවත් මට මගේ තාත්තා පොරවල බැලුවත් මගේ තාත්තා පහරක් ගැහුවත් මගේ තාත්තා පනට වඩා වටිනවා තාත්තා පොඩි කාලේ අපි කවුරුත් දඟලු දඟලන්නේ හිඳගෙන මහමගලු මාව හදාගන්නට ඇති හිතලු දඬුවම් දුන්නත් ඇස්වල කඳුළු තාත්තා නැත්නම් පිහිටද කාගේ තාත්තා නැත්නම් වෙන දෙය නෑගේ තාත්තා දුක් විඳිනවා නිතිමාගේ තාත්තගේ දහදිය මුතු
වාගේ උදේට ගෙදරින් ගියපු තාත්තා දවස පුරා වැඩ කරන තාත්තා මට සෙනෙහස දුන් පිනෙන් තාත්තා නිවනට යන දොර ළඟයි තාත්තා මේ ලෝකේ හැමදේම මට පෙන්නුවේ තාත්තා. පුංචි කාලේ මාත් එක්ක දඟකලේ තාත්තා. ඉල්ලන හැමදේම නෑ බෑ නොකිය ගෙනත් දුන්නේ තාත්තා. අපිව බඩගින්න නොතියා හැකි විදියට කන්න බොන්න දුන්නේ තාත්තා. කොහොමද කියන්නේ තාත්තා අපි වෙනුවෙන් කිසිවක් කළේ නැහැ කියලා. බුදු වෙන්නට පින් කරන තාත්තා දුකම සතුට කරගත් තාත්තා කරට මාවගෙන පෙමින් තාත්තා සිරිපා කරුණා කෙරුව තාත්තා සමන් දෙවිඳුගේ පිහිට ලබන්නයි එයින් පුතා හොඳ දරුවෙකු වෙන්නයි සිරිපා මත මාගේ නලල තියන්නයි තාත්තාට බුදු බවම ලැබෙන්නයි ලස්සන කළ හිරුය තාත්තා ගස්වැල් මල් සම්පතයි තාත්තා ගුණදම් පිරිජාල කඳයි තාත්තා රන්මැලි සෑයට උසයි තාත්තා දන් පින් කරන්න කැමති තාත්තා පින් පෙත් ලබන්න කැමති තාත්තා නොදුන් දෙයක් නැති මගේ තාත්තා මිරිස වැටියටත් කුසයි තාත්තා මගේ පුතු කෑවාද අහපු තාත්තා කැමති දේම මට දුන්නු තාත්තා
නුඹයි මගේ පාන කියපු තාත්තා සිහින දැක්කේ මා ගැනයි තාත්තා තාත්තා වගේ පියවරු ලොව හිඟය තාත්තා ඇති තැන හැම අත ළඟය තාත්තා නැති උනි නම් එම රඟය අම්මත් මාවත් මරණය ළඟය ඉගෙන ගන්න මට කියපු තාත්තා සියලුම වියදම් දැරුව තාත්තා වැඩපල අතරෙත් පෙමින් තාත්තා මා පාසැල්ගෙන ගියපු තාත්තා හොරකමකට හිත නොදුන් තාත්තා වංචාවක් සිදු නොකළ තාත්තා රහමෙර බීමත් නොවුණු තාත්තා මායහ මග යැවූ මගේ තාත්තා මට දඬුවම් කළ දිනයක පෙරදී ඔබේ දුක මට දැනුණා ඇස අගදී වැඩට ගියත් හැරිලා යාලි මගදී ආපසු හැටි මතකයි ළඟදී තිබුරූපය මට දුන්න තාත්තා තිබු ශක්තිය මට දුන්න තාත්තා වයසට ගොස් දැන් මගේ තාත්තා බුදු වේවා මතු මගේ තාත්තා දවසක් සුද්ධෝදන පිය රජතුමා බුදුරජාණන් වහන්සේ වෙත පැමිණ දරු සෙනෙහස ගැන හැඟීම්බර කතාවක් කියනවා. ඔබ වහන්සේත් මට නැති වුණා. නන්ද කුමරුත් නැති වුණා මට. දැන් රාහුල පුතත් කොහොමද ස්වාමීනි මේ දුක උහුලන්නේ? පුත්ත පේමම් බන්තේ චවින් චින්දති. චවින් චෙත්වා චම්මං චින්දති. චම්මං චෙත්වා මන්සං චින්දති. මන්සං චෙත්වා නහාරුං චින්දති. නහාරුං චෙත්වා අට්ඨින් චින්දති. අට්ඨින් චෙත්වා අට්ඨි මිංජා ආහත්ත තිට්ඨති. ස්වාමීනි දරු සෙනෙහස දෙමව්පියන්ගේ ශරීරයේ සිවිය විදිනවා. සිවිය විදලා සම විදිනවා. සම විදලා මස් විදිනවා. මස් විදලා නහර විදිනවා. නහර විදලා ඇට විදිනවා.
ඇට විදලා ඇට මිදුළු අස්සේ කාවැදිලා තියෙනවා. ඒ නිසා අදින් පසුව මව්පියන්ගේ අවසර නැති දරුවෝ පැවිදි කරන්න එපා ඔබ වහන්සේ. බුදුහාමුදුරුවෝ ඒක පිළිගත්තේ නීති පැනෙව්වේ. පින්නතුනි තාත්තගේ ආදරය ඉල්ලීම උතුම් නිසා. හිමිත් නැතිවුණා තව සිටි නන්ද ගෙන ගොස් පැවිදි කළේ හිමි මන්ද සියේ කියමින් හදවත බැන්ද රාහුල පුතු නොමැතිව පුළුවන්ද සම්මස්ලේ ඇට නහර මිදුළුවල හිමියනි ඇත දරු සෙනෙහේ නිදන් කළ මව්පිය අවසර නැතිනම් කිසි කල පිය රජු කිව්වලු පැවිද්ද නෑපල පිය රජතුම ඇයි පවසනු ඔහොම දරුවෝ නැතුව අපි ඉන්නේ කොහොම ගොදුහිමි සිතමින් පිය ගුණ බොහොම නීති පැනෙව්වා ඒ ගැන වහම සුද්දෝදන පිය රජු වෙත පෙරදා බුදුහිමි ඇවිදින් සිල් ගුණ විහිදා අසනීපෙන් සිටි රජු සිත පහදා නිවනෙහි සැනසුම දුන්නාලු සැමදා අසාතිබේ බිම් සර රාජු පුවත අජාසත් පව් කරගත් නැවත තාත්තා දුක් විය පුතු ගැන නැවත අපායේ අයි පුතු දුක් දීම වෙත හැම සැපතම ආතහැර පුතාත්තා මා වෙනුවෙන් කැප වුණා තාත්තා කෑම බීම ගැන නොසිතු තාත්තා ගෙදර බුදුන්මය මගේ තාත්තා
ගිය විට පෙනුනේ පුතාද හේනට ගිය විට පෙනුනේ පුතාද මහමග යන විට පෙනුනේ පුතාද රැසිහිනයටත් පෙනුනේ පුතාද වාගේ මට ඔබ බෝධියේ රන් වැට පිනෙන් පිරෙනවා වාගේ පින් කැට මොහොතක් නෑරම සෙනෙහස දුන් මට වේවා මේ පින් නිවනට යන්නට ඇතිවූ විට ජීවිතයක සෝකේ අනියත බව පැවසූ මට ඒකේ වැටෙන්න එපා යනු මැන මගමීකේ කිව්ව ඔබයි මහරජු මගේ ලෝකේ මතක් වෙනවා කාලය ගත වෙච්චි අප ගැන හිතලාම හදවත පිච්චි ඉඳ හිට බැන්නාට විසැර කොච්චි ඔබයි මගේ ආදර අප්පච්චි තාත්තා ගොඩක් දුක් විඳා අදත් එහෙමයි මම දුක් විඳට කමක් නෑ මගේ දරුවට ඒ දුක දැනෙන්න හොඳ නෑ තාත්තා හැමදාම හිතුවේ එහෙමයි තාත්තා දුක් විඳලා හොයපු සල්ලි වලින් දන් දුන්නා පින් දුන්නා පන්සල් හදන්න උදව් කළා මාව කරමත තියාගෙන සිරිපා කරුණා කෙරුවා වන්දනා ගමන් එක්කරගෙන ගියා ආහු නෙయ్యాච පුත්තානං කියපු විදියට තාත්තයි අම්මයි අපේ පින් කෙට මහා සංගරුවන වගේ ඒකයි මම කිව්වේ තාත්තා රුවන්වැලි මහා සෑයට මිරිස වැටියට උසයි කියලා ජීවිතයේ ඔබගේ හදවත පැතු මතුවත් බවයේත් මගේම වෙයි සිතු සතුටු කඳුලකින් පිර ඔබේ නෙතු මමයි තාත්තාගේ ආදර සුදු පුතු ඔබේ දිවි මාකට පින් මල් වැල්ගෙතු
එකතු කරපු ගුණ දම් පියෙකුගේ සතු කිසි දිනකදී ඔබ හට නොකියන ගතු මමයි තාත්තාගේ ආදර සුදු පුතු සිටිය ඔබේ උණුසුම ළඟ වීනතු හැම සිත් සැනසූ ඔබේ රුවින් යුතු සිහින සැබෑ කළ ඔබේ හදවත පැතු මමයි තාත්තාගේ ආදර සුදු පුතු මිනිසුන් ළඟ ලොව හැම දේවික්ක ජීවත් වෙන මිල මුදල්ම එක්ක නොගැසූ ඒවාට කිසි දිනසක්ක මමයි ඔබේ පුතු හරි මග දැක්ක ලොව පවතින හැම දේ ගැන කිව්ව තමන්ගේ යුතුකම පමණක් සෙව්ව අවිහිංසක ලෙස දිවි මග ගෙව්ව ඔබයි පියාමා හරි මග යැව්ව උරමත මහාභාර තැබුව තාත්තා වෙහෙසක් ලෙස එය නොසිතු තාත්තා පොළොන් රොදක් සේ සිතුව තාත්තා මැරුණත් අපි ගැන බලන තාත්තා ප්‍රශ්න ගැටලු ආවිටක තාත්තා දෙනෙතට කඳුලක් නොගත් තාත්තා හඬන්න ගත හොත් දිනක තාත්තා මහමුදත් පාරදවන තාත්තා කරදර බාධක දුටුව තාත්තා ගැලපෙන විදියට හිටිය තාත්තා දුකට හඬන හඬ ඇසුව තාත්තා අම්මගේ හිත සනසවපු තාත්තා දෙව්ලක් මෙන් බැති බරයි තාත්තා දෙවියන් සේ පින් බරයි තාත්තා
අපේ දුක අසමින් මගේ තාත්තා දුකට පිහිට වුණ දෙවියෝ තාත්තා හිසට ඔටුන්නක් නොමැති තාත්තේ කුසට රජ බෝජුන් නොමැති තාත්තේ පයට පාවහන් නොමැති තාත්තේ අයට මගේ දිවි පුදමි තාත්තේ මට නිතරම හිතෙනවා තාත්තලට පුළුවන්ද කියලා මේ තරම්ම කැපකිරීම කරන්න දරුවෝ වෙනුවෙන්. එහෙම පුළුවන් මගේ තාත්තත් ඒ වගේ. දැන් තාත්තා වයසයි. අපිට නොකියුවට අපි වෙනුවෙන් විඳ දුක් දැන් දැනෙනවා ඇති. තාත්තගේ හිස රිදෙනවා ඇති. ඇඟ රිදෙනවා ඇති. ඇවිද ගන්න බැරි තරම් කකුල් රිදෙනවා ඇති. නොදන්නා කමට මගෙන් වරදක් වුණා නම් මම නිසා හිත රිදුනා නම් සමාව දෙන්න තාත්තේ. කවුරු නැතත් මම ඉන්නවා තාත්තා ළඟ. මතකයි ඔබ දුක් විඳ තාත්තේ මතකයි දහදිය හෙළුව තාත්තේ මතකයි ඔබ නීදී වැරුව තාත්තේ තවමත් ඇඟ රිදෙනවාද තාත්තේ මහබර පොදි කාරතියන් තාත්තේ කිසි දින වෙහෙසක් නොබැලු තාත්තේ මගේ දියුණුවම බැලුව තාත්තේ තවමත් කර රිදෙනවාද තාත්තේ හිනියව්වෙහි වැඩ කරපු තාත්තේ මහවැස්සේ වැඩ කරපු තාත්තේ මතකයි ඔබ ලේඩ වුණා තාත්තේ තාමත් හිස රිදෙනවාද තාත්තේ ගෙවුන හැම දවසකදීම තාත්තේ ගමන් ගියපු මම නිසා තාත්තේ මුවින් නොකියුවත් දැනුණා තාත්තේ රැට කකුල් රිදෙනවාද තාත්තේ
දුකක් හිතන්නට එපා තාත්තේ කලකිරෙන්න නම් එපා තාත්තේ ඔබේම පුතු මම කියමි තාත්තේ උරමත තබමින් රකිමි තාත්තේ ඔබව කවුරු නොබැලුවත් තාත්තේ කවුරු සැලකුවේ නැතත් තාත්තේ මම ඉන්නතුරු ඔබට තාත්තේ දුක් වෙන්නට නෑ ඉඩක් තාත්තේ මගේ ලෝකේ හිරු ඔබයි තාත්තේ මගේ ලෝකේ රාජු ඔබයි තාත්තේ මගේ ලොව බුදු හිමි ඔබයි තාත්තේ මගේ ජීවිතය ඔබයි තාත්තේ කහටක් නම් ඔබේ හද තුල නැත නැත පන දෙමි පුතු වෙනුවෙන් හිත ඇත ඇත බැහැරි ගිය මුත් දැන් ඔබේ ගත සනසෙනු මැන ඔබේ පුතු ගැන හිත හිත අප කළ දඟ වැඩ ඔබ දුටුවා නම් නොසිතා කළ දේ ගැන දැනුණා නම් මගේ දරුවෝ මෙහෙමද සිතුණා නම් සමාව දෙනු මැන හිත රිදුණා නම් තව තව පින් කරගන්න තාත්තේ බුදු බණ හිත රඳවන්න තාත්තේ සසරෙහි තතු විමසන්න තාත්තේ බුදු වී අප සනසන්න තාත්තේ